FIFA වලට. ඉතින් මොකද වෙන්නේ FIFA ගැහුවද එහෙම තමයි අහන්න වෙන්නේ. ඉතින් දැන් ඔන්න ඉතින් මම අද වීඩියෝ එකක් ගහනවා. අපි ඊට කලින් මේ ටිකක් චෙක් කරගෙන යමු. මේ වැඩ නෑ. මේ මේ බලන්න හොඳත් නෑ. නෑ නෑ නෑ. මම ගහන්නේ ඉතින් හැමදාම එකමනේ. ඉතින් අදත් ගහමු එකම. අද ගහන්නේ මේක. ලොෆ්. හරි. Start. Start now. හරි guys. ඉතින් ඔන්න ෂැඩෝ ටවුන් ඉන්න මෙන්න ඉන්න ෂැඩෝ ටවුන්. පඩ. එයා එකතු වෙන්නේ නෑ. එයා ඉන්නේ මාස්ටර් ගහලයි කියලා ලොකු උඩින් ඉන්නේ උඩින්. ඉතින් උඩින් යන්න වෙනවා තමයි. ඉතින් මට කනෝ හැමදාම ගහලා කනවා වගේ. ඉතින් අවුලක් නෑ. හොඳින් ඉන්නවා. මේ දවස්වල වීඩියෝ ටිකක් දාන්න බැරි වුණා. මොකද එක්ස් රෙකෝඩර් එක සවුත්තුයි. හොඳටම සවුත්තුයි. ඒ කියන්නේ ගන්න දෙයක් නෑ. ඒ තරමටම සද්ද ටිකක් අඩු කරගමු. සද්ද වැඩි මට නම්. හොඳටම වැඩි. මෙන්න මේ ගාන විතර ඇති. බලමු මොනවා කරයිද කියලා. වැද්දා වැද්දා එකක් වැද්දා. අපි මෙහෙම නිකන් ඉමු. පළවෙනි මැච් එක මුන්ට දෙමු. පළවෙනි මැච් එක මුන්ට දීලා හරියනවද? කරන් දෙයක් නෑ වැද්දා. පොඩි ලැග් ගතියක් ගියා ඒකයි උනේ. අපි එක පිට එක ඉඳලා ගහමු. අන්න වැඩි. දැන් මූ එනවයි කියලා දන්නවනේ අපි. ඔව් ඉන්න බලන්න. මේ ලැග් එක ඔයා කරන්නේ නැති. කොහොමද වැඩේ හරිද? අන්න අර ඌ අර පැත්තේ ඉඳලා එනවද කොහෙ? මට තේරෙන විදියට එන. අප්පට ගැහුවයි කියන්නේ. හා ඔයා ලොකු නෑ හරිද? බලමු. හ්ම් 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 ඔයා එහෙම නේ එන්නේ. හරි හරි අපි බලමු. කඩු ටික ගත්තා. තුවක්කුවත් ගත්තා. අන්න වැඩේ දෙමු දැන්. මං ගාව තියෙන්නේ ආයි සුපිරි තුවක්කුව. මේ පැත්තෙන් ගිහිල්ලා ගමු. ඉල්ලන් කන්න ඕනේ නෑනේ. මීට ගහමු. අර ඉන්නේ අර අතන ඉන්න. අර පැත්තෙන් එයි අර යන්නේ. හරි වැද්ද එකක් වැද්දා. පැත්තෙන් හිමීට ගහමු. හරි දැක්කද බ්‍රෝ? අන්න එහෙමයි ගහන්න ඕනේ හරිද? දැක්කද එහෙම ගහන්න එහෙම ගහන්න හරි කෙලින්ම ගහනවා. එකයි. හැබැයි ඉතින් පැරදුනාට පස්සේ කියන්න එපා එහෙම ගැහුවා මෙහෙම ගැහුවයි කියලා හරිද? ගණන් ගන්න එපා පොඩ්ඩක් ඉතින් ඩාઉන් වෙනවා ඩූන් වෙනවා. ඒක තාම උන්නේ නෑ. උනේ නැති එක හොඳයි. කෝ ගහනවා කොහෙන් හරි මූ. බලන්න මට සද්ද ඇහෙනවා. කොහෙන් හරි ගහනවා සම්මට අම්මට උඩු අතන ඉඳන් දෙන්නේ. ඌ මොකද්ද? අන්න මේ පැත්තෙන් ඉඳන් දෙනවා. අර මෙතන ඉඳන් දෙයි. දෙනවා හෙඩ්ෂොට් එක. අන්න අතනට ගිහිල්ලා ඌ ඒ පාර. අන්න අර පැත්තෙන් ඉඳන් දෙන්න හදන මට ඒ පාර. දෙමු මෙතන. පට සිරි හෙල්ත් අඩුයි හෙල්ත් අඩුයි. කෑවා කෑවා ගයිස් කෑවා එතනදිම. ෂි මෙයා මට ටිකක් ගහලා තියෙනවා මෙයත් එක්ක. ඒකයි කියන්නේ මේ මූ ටිකක් දරුණුයි කියලා. ඇත්තටම දරුණුයි තමයි ඉතින් දැන් පේනවනේ. එකෙන් තුනක් ගැහුවා කියන්නේ කොච්චර පාළුද? හරි ඉතින් ලැග් අවුට් එකකින් තමයි ඒක උනේ. ගණන් ගන්න එපා. ඉදිරියටම අපි බලමු මොනවා වෙයිද කියලා. ඉන්නවා මූ සම්බට්ටා. ඌ සම්බට්ටා. මෙන්න මේ පැත්තට බෝම්බයක් ගැහුවෝ. ඌ දන්නෙත් නැතුව ඇති මං මෙහෙ කියලා. අන්න ගැහුවා අරක. ඌ මගේ හෙල්ත් එක යනවා අර පේනවද? අඩු වෙවි තියෙන්නේ හෙල්ත් එක. අර අර පැත්තේ ඉඳලා මට හෙඩ් ගහන්න හදනවා. අනේ ගහයි මේ කියලා. අර වටයක් දායිද? ආමීන්. හරි නෑ මාරු. ඔබට තේරෙන්නේ නැද්ද මම මේ මෙතන ඉන්නේ චණ්ඩියයි කියලා? අම්මට ඉන්න හතරක් ගැහුවා. ඒ. මේ පාර නම් දෙනවා පුතා. ආ දෙන්න ඉතින් බෑ, බැරි වෙයි. ගයිස් මොකෝ කියන්නේ? ගහමුද? එක. ආ නෑ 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 නෑ. මෙන්න ආයිත් අර මැච් එක දුන්නා. මොකද්ද කරන්නේ? අන්නරු පලය මෙට මෙට මම මට නේ ගහන්නේ. අප්පට සී මට නෙමේ දැන් ලෙල වුණා මම. අයියෝ. ඉතින් ඔන්න ඔච්චරයි මං පෙන්නන්නේ. ඔච්චර නෙමෙයි තව ටිකක් පෙන්නන්න ඉතින්. ඔන්න ඔච්චරයි. අපි ලේක් කරගමු. ඉතින් කොහොමද ඩීෆ් වුණා ඒක ගණන් ගන්න එපා. එහෙම තමයි ඩීෆ් වෙනවා තමයි. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරේ නැද්ද? like කරේ නැද්ද? Subscribe කරලා like කරලා comment එකක් දාන්න. අපි ආයෙ පාරක් දෙමු. ඉතින් එම්ම මම ඉන්නවා. බෝල් ගහනවා වගේ මේක ටික. ඒක තමයි ප්‍රශ්නේ. ටීම් ෂැඩෝත් ඉන්නවා. ඔයගොල්ලෝ ටීම් ෂැඩෝ යාළුවෙක් කරගන්න. මොකෝ ටීම් ෂැඩෝ හොඳයි. ෂැඩෝ channel YouTube channel එක like කරන්න. ඒකත් මං කියනවා. හරි ඉතින් මොකෝ කියන්නේ? මේ මැච් එක දිනනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. නැත්තම් මට කියන්න එපා දැන් ඔහෙ දිනුවේ නෑ ඔහෙ දිනුවේ නෑ කියලා. දැන් ඒ පාර ගියේ දිනුවේ නැහැ දිනුවේ නැහැ. මට සිරි මේ තියෙන තුවක්කුවක් හොඳ. මට ඒම් කරන තුවක්කුව තමයි හොඳ. දැන් මේ පැත්තෙන් ආරේ. හරි වැද්ද පොඩ්ඩක්. ගොනා. මෙහෙම ගැහුවොත් වැඩේ කෙලවෙනවා. හරි නෑ අමාරුව. අන්න අරහෙන් මේ වෝල් එක වැද්දේ. මං මෙහෙට ගැහුවේ වෝල් එක. අන්න අරහෙ වදින්නේ. 0-1. දැන් දෙනවා ගේම පුතා. අයියෝ 1-1. බලමු බලමු. ගණන් ගන්න එපා. ඔහොම තමයි ඩාන් වෙනවා ඩූන් වෙනවා. සෙල්ලම් නෑ. මේක ගමු. මේක සුපිරි. එහෙනම් මේක ගමුකෝ. අර 100 දුන්නොත් මූදේ හෙන ලොට් එකක්. මේ තියෙන්නේ සුපිරි දක්වා. දැන් බලමු. අන්න ෂැඩෝ ටීම් ෂැඩෝත් එකතු වෙලා අපේ එකට. අප්පට සී එකෙන්ම ලොෆ් ලෙෆ්ට්. ටීම් ෂැඩෝ මගේ YouTube video එකට එකතු වෙලා හරිනේ. පේනවද උඩින් පෙන්නන මීහෙක් දාලා ටීම් ෂැඩෝ. ටීම් ෂැඩෝ තමයි ෆ්‍රෙන්ඩ් මගේ. මගේ ෆ්‍රෙන්ඩ්, මගේ ෆ්‍රෙන්ඩ්. ඇත්තටම ෆ්‍රෙන්ඩ්. අර ඉතින් අන්න අර වෙඩි තියන අර එහෙ. ඔය පැත්තෙන් වෙඩි තියන්නේ. දැක්කද වැඩ, දැක්කද, දැක්කද එකක් ගැහුවා හරිද? එකක් ගැහුවා. අන්න එහෙම තමයි ගන්න ඕනේ හරිද? අපි අපේ යාළුවෝ එක්කන් ඕන. එනිමිස් පාර්ට්නර්. නෑ, එයාව ගෙනෙමු. ගෙනෙලා මෙතනට දාමු මුට. අන්න ඌ දානවා මැඩ. අම්මට උඩු. වැඩක් නැති තුවක්කුවක් දීලා. ආපෝ වැඩක් නෑ. ඒ පනින්නකොටම දුන්නනේ. මේක නම් ගේමක්. මේක වැඩක් නෑ. නැති වෙයිද? පනිනකොටම දෙනකොට තමයි මට කේන්ති යන්නේ. මොකද පනිනකොටම දෙන්න බෑනේ. පනිනකොටම දෙන්න බෑ එහෙම ලේසියෙන්. මේ කැත වැඩ කරන්න එපා. පනිනකොටම දෙනවා මුන්. පනිනකොටම දීපන් චඩෝ චනුල් ඇවිල්ලා. කො මං මෙහෙ ඌ මේ අරහෙද? මට තාම අහුන්නේ නෑ ඔකා. වසවර්තියා. වසවර්තියා කොහෙද? ඒ වසවර්තියෝ කොහෙද බං උඹ? අර ඉන්නේ. වරෙන් දැන් වරෙන්. උඹ ඔය පැත්තේ මං මේ පැත්තෙන් වටයක් අර ඉන්නේ සෙල්ලමේ මං විතරයි මිනිස්සු කව්. ආශ්‍රය කරන්නේ ම අප්පට සිරි. සින්දුවක් කියලා කෑවා. අපි ලයික් එකක් දෙමු, එහෙම හොඳ නෑනේ. Match point. අන්න ෂැඩෝ චාන් ඉන්න. මේක හරියන්නේ නෑ. මෙන්න මේක හරියන්නේ. ඔය හොඳ අම්මට උඩන් ඉන්නවරු ලැග් වෙලාද? ලැග් වෙලා වගේ. ඊ ඊ ඌ රඟපාන හැටි බලන්න. ඊ රඟපෑ ඒ ඒ ඒ කැත වැඩ කරන්න එපා අරු රඟපාලා. ෂි.